Hi, welcome to my channel. සුබ සන්ධ්‍යාවක්. ඇත්තට දැන් අපිට වෙලාව 3ට විතර මේ දුවට ඕනි කිව්වා කේල් ජූස් එකක්. බත්තිම තියෙනවා කේල්. හරිම ලේසි ඒවට very healthy skin එකටත් හොඳයි. හොඳයි කියලා දුවත් තුනක් වෙලාට කියන pimples එනවටද ඒවට හැම එකටම හොඳයි කියලා. ඊළඟ බලමු මේ වත්තේ කොළ ටික කපාගෙන ඇවිල්ලා ජූස් එක හදන්නේ කොහොමද කියලා. පස්සේ හම්බ වෙනවා පොඩ්ඩකින් හම්බ වෙමු. Nice. අන්න මං කඩාගෙන පෙළවලු. අපි දැන් මට ඕනේ මේක දැන් පොදගෙන ඉන්න. මේක මගේ සලාඩ් ස්පින් එක. Okay. එතකොට මේකට දාලා වතුර මේකේ මම හොදලා ටක් ගාලා මේකේ තියෙන වතුර ටික අයින් කරලා ටක් ගාලා දාගන්න. Okay. මැල්ලුම් හැම හදලා හරි ලේසි මේක. මැල්ලුමට වතුර හිටින්නේ නැහැ. මේකට දැම්ම සලාඩ් ස්පින් එකේ මේක. ඔයගේ කේල් ජූස් එකට පාවිච්චි කරන්නේ මම මේවා තමයි වත්ෙන් අරගෙන ආවේ දැන්. එතකොට මේක කේල් මේක ඩයිනෝ කේල් කියලා තව જાතියක් තියෙනවා. ඩාර්ක් එක තව හොඳයි කියලා කියන්නේ හෙල්දි. එතකොට මේවා මේ මින් තියෙන්නේ ලංකාවේ තියෙන මින් තියෙන්නේ. එතකොට මෙන්න ඉඟුරු දෙහි කැරට් දාන දුවට තාස වෙයිට කැරට් එකක් අහම මම දානවා සැලරි. එතකොට දෙහි දෙකක් ගත්තා මම රස බලලා තව දානවා මොකද දුව ආසයි ඇඹුල වැඩි වුණාම චුට්ටක්. මේක ලෙමන් ස්ක්වීස් එකක් ගත්තා. ඒකට මම මේ දාගත්තා. ලෙමන් තමයි මෙහි තියෙන්නේ. එතකොට ඒකෙන් මේ පොඩ්ඩක් දෙහි ගෙඩි ටික මේක ගත්තා. දෙහි ගෙඩි දෙකක්. චරයි දැන් ඉතින් හදන්න පටන් ගමු. අපි දැන් ඉඟුරු ටික කපා ගමු. මම ලස්සනටම කපන්න ඕනේ මික්සින් එකට දාන්න හින්දා. එතකොට මේක එහෙම කපලා ප්‍රශ්නයක් නැහැ. ඒ ටික බුද්දාම දැන් තියවුවා ඕන අන්තිමට දාගමු. මේ දාගමු මේ ටික. දාගමු. Carrot asami carrot. Suolen. Suolen? Mintola suolen. Mint hari suola જાතියක් නේ ඇත්තට. mint. වතුර දාන්න ඕනේ. මේ ටැප් වතුර බොනවා. මේ කැනඩාවේ ටැප් වතුර පාවිච්චි කරන්න පුළුවන්. මම මේකට දැම්ම සැලරි ස්ටෝක්ස් 3ක් 4ක් විතර. එතකොට මේ කැරට් එකක් දැම්ම කැරට් එක කාලේ. එතකොට ඉඟුරු කෑලි මගේ මේ ඇඟිලි දෙකකට විතර සයිස් කෑලි දෙකක් දැම්මා. දෙහි දැම්මා. දෙහි කියන්නේ ලෙමන් මම මිරිකල ගත්ත ගෙඩි දෙකක් එකමාරක් විතර තමයි දැම්මේ. එතකොට මේ කේල් කෑලි 10ක් විතර වර්ග දෙකක් දැම්මනේ. ඊට පස්සේ දැම්මා මම මේ මින්ටු තාත්තට පොඩි අවුරක් විතර අරන් දැම්මා. වතුරක් දැම්මා. දැන් මම බ්ලෙන්ඩ් කරන්න ලෑස්ති. අපි දැන් බලමු බ්ලෙන්ඩ් කරගෙන. මේක ඇත්තටම බ්ලෙන්ඩ් කරලා මේ පෙරලා ගන්න. ඊට පස්සේ මම මේ ඒකේ පල්ප් එකෙන් ඒක ආපු කෑලි වලින් මම මැල්ලුමක් හදා ගන්නවා එහෙමම. මේක තමයි මයි ග්‍රීන් ජූස් එක මම පෙරලා ගත්තා මම හදපු මේ ජූස් එක පෙරුවා පෙරලා අරන් තියෙන්නේ මෙන්න මේකෙන් ගත්ත පල්ප් එක මම මේක මැල්ලුමක් හදලා මම ඒක පස්සේ පෙන්නන්නයි දුවට දෙන්න. ඉස්සෙල්ලාම අයිස් ටිකකුත් දාගත්තා. දුවට නෙවනික් ජූස් එක න. ඔයාගේ ඒක විලවණු කොහොමද කියලා. රසයි. තිත්ත නෑ? තිත්ත නෑ. මේ මොකද අර මේ ඩයිනෝ කේල් ටිකක් තිත්ත වෙනවා. මේක තිත්ත නෑ. මොකද දෙහි දාලානේ තියෙන්නේ. දෙහි එකේ මේ තිත්ත එක යනවා. ඇත්තටම මේ ප්‍රශ්නයක් නෑ රසයි. දෙහි යමුලුකුත් එක්ක බොන්න. Wow. Very good. Very healthy.
නෑ ඇත්තටම රහයි. ඇත්තටම රස බීමක්. රසයි ගුණයි. දුවට හුඟක් වෙලාවට මම හදලා තියෙනවා. යා වැඩ කියලා එනකොට මේ මහන්සියලා එනකොට හදලා තියෙනවා. ගොඩක් වෙලාවට වත් තේලවලු තියෙනවනේ. පිම්පල්ස් අඩු වෙනවා. පිම්පල්ස් උත් අඩු වෙනවා. අපේ ස්කින් එක ග්ලෝවින් වගේ අපිට. හරි එහෙනම් බොමු. එන්ජොයි කරමු. ඕනේ. Cheers to it. शुक्रिया. धन्यवाद. Nice. I like it. Nice eh? Yeah. පැන් රහ නෑ. පැණි රස නෑ. පොඩි තිත්තක් තියෙනවා ඇඹුල් තියෙනවා ස්පයිසි. ස්පයිසි ජින්ජර්. ජින්ජර් හින්දා. ජින්ජර් හින්දා පොඩි ස්පයිසි එකක් ස්පයිසි. ජින්ජර් දැම්මනේ. Yeah. ජින්ජර් ඇඟට හරි හොඳයි ඇත්තටම. Yeah, it's very tasty. මං ආසයි. I can enjoy. Thank you. Cheers to it. Very good. Thank you. ඒක ඉවරනකම් මගේ පුතත් බලන් හිටියේ. මෙයාට කෝපය දුන්න? දුන්නෑනේ. Oh. බගිරට තෝනි කිව්වද? බගිර බබා. බගිරෝ